අපි ගැන වැඩිපුරම කේලම් කියලා ගතු කියලා තියෙන්නේ කවුද? අඳුරන්නේ නැති උන්ද අඳුරන උන්ද? අඳුරන මිනිස්සු. වැඩිපුරම ෂොට් එක දෙන්නේ කවුද? එකටම හිටපු මිනිස්සු. වෛරක්කාරයෝ එහෙම තමයි. දැන් අපි මොකද කරන්න ඕනේ? මරණ තරමක් මරන්නේ අඳුරන්නේ නැති මිනිස්සුද එකට හිටපු මිනිස්සුද? හතුරු එහෙම තමයි. අපිට ඊර්ෂ්‍යා කරන්නේ අඳුරන්නේ නැති මිනිස්සුද අඳුරන මිනිස්සුද? පින්වතුනි, අපිට ඊර්ෂ්‍යා කරන්නේ අපේ සමකාලීනයෝ. අපි අය මෙහෙ ඉඳගෙන බිල් ගේට්ස්ට ඊර්ෂ්‍යා කරනවද? නෑ. ඒ අර අපිට ඊර්ෂ්‍යා කරන්නේ අපේ පැලැන්තිය කෙනෙක්. ඒ මනුස්සයාට එහෙම තමයි. ඒ හින්දා දැන් පොඩි හරි වෛරක්කාරයෙක් ඉන්නවනම් ඒ වෛරක්කාරයා නැති කරගන්නයි වෙලාව. මේ මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන එක දුර්ලභයි. දුර්ලභ වෙලා හරි ලැබපු මනුෂ්‍ය ආත්ම භාවයෙන් තුලින් කරන්න ඕන පින්වතුනි. වෙලා තියෙන අකුසල කර්ම යට කරලා කුසල ධර්මයන් ඉස්මතු කරගන්න එක.